ඕවා ඉතින් මෙතන මේ සූම් කර පෙන්නන දේවල් නම් නෙමෙයි ඉතින්. දැන් මම මේක පාරක් කිව්වනේ සමාවෙන්න කියලා. කීපාරක් කියන්නේද ඉතින්? සෝරි කියලා ඉතින් 10 පාර කිව්වොත් ඔයා උත්තරමනේ බරින් එක නවත්තන්නේ නැහනේ. අනේ මන්ද ඕගොල්ලන් පොඩි කාලේ වලවල් හාරලා නැහැ වගේ ඇසිරෙන්. පොඩි වලක් කෑදුවේ. ඒකට මෙච්චර වනිනවදානේ. ඉතින් අහන්නකෝ අම්මේ වල හාරද්දි පොඩ්ඩක් වැස්සත් ආවා. ඉතින් පොඩ්ඩක් මඩ වැඩිපුර ගෑවුණා. එහා ගෙදර මල්ලි බබත් එක්ක ඉතින් මම වල හැරුවේ ඉතින්. ඉතින් ලොකු වැරද්දක් නෙමෙයිනේ අනේ. ඔක ඔච්චර බනින්නේ ඇයි මට?